සංගීත් සතරසිංහ සහ දිනිති වල්ගමගේ කියන්නේ බොහොම කෙටි කාලෙකින් ප්‍රේක්ෂක ආකර්ෂණය දිනාගත් ආදරණීය යුවළා මේ දෙන්නගේ නමක් නැති බැඳීම ආදරය කියලා බොහෝ දෙනෙක් හඳුන්වනවා නමුත් මේ දෙන්න නම් තාම නිල වශයෙන් ඒ ගැන කිසිම කතාවක් කියලා නැහැ ඒ කියන්නේ මේ දෙන්න දැන් පෙම්වතුන් වෙලාද ඒක අපි හරියටම දන්නේ නැහැ ඔන්න මීට ටික මොහොතකට කලින් සංගීත් එයාගේ YouTube channel එකට අලුත් වීඩියෝ එකක් එකතු කරා ඒ තමයි දිනීට අලුතෙන්ම ලැබුණු අලුත්ම අලුත් කෝටි ගාණක් වටින ටැග් ඉතින් ඒ ටැග් මොකක්ද කියලා බලන්න අපි සංගීත්ගේ YouTube channel එකට ගිහිල්ලා වීඩියෝ එක බලුවා ඉතින් මේ ටැග් තමයි කෝටි ගාණක් වටින බෙන්ස් සුකෝප බෝගී මෝටර රථයක් ඉතින් සංගීත් උදේ පාන්දර දිනිතිව කාර් එකෙන් දාගෙන සංගීත්ලා ගෙදර ටෙක් කරන් එනවා මේ මොහොතේ සංගීත්ගේ අම්මයි තාත්තයි ගේට්ටුවේ ඉස්සරහා ඉන්නවා ඊට පස්සේ සංගීත් කියනවා දිනිතිට කාර් එකෙන් බහලා ගිහිල්ලා ගේට්ටුව අරින්න කියලා ගේට්ටුව අරිනවත් එක්කම ගේ ඉස්සරහා නතර කරලා තියෙනවා ආවරණයකින් ආවරණය කරපු ලොකු කාර් එකක් ඉතින් මේ වෙලාවේ සංගීත්ගේ තාත්තා ගිහිල්ලා කාර් එක වහලා තිබ්බ රෙද්ද අයින් කරනවා බලපුවාම මේක අති සුකෝප භෝගී බෙන්ස් කාර් රථයක්. ඉතින් සංගීත්ගේ තාත්තා බෙන්ස් රථේ යතුර දිනිතිට දෙනවා අපේ පුතා ඔයාට ඇරන් දුන්න අලුත්ම තෑග්ග මෙන්න කියලා. ඉතින් බැලුම් එහෙම පුම්බලා බැලුනුත් එක්ක සරසලා තියෙන මේ කාර් එක දිනිති නැගලා ඉතාමත් පුදුමේනුත් පුදුමේට පත් වෙලා තමයි ඉන්නේ. ඉතින් දිනිති හා හා පුරා කියලා බෙන්ස් කාර් එක ස්ටාර්ට් කරලා ගමන කුට්ටි යන්න ලෑස්ති වෙනවා. ඉතින් බලන්නකෝ මේ දෙන්නගේ ආදරේ දිනිති වෙනුවෙන් සංගීත් කරපු මේ පරිත්‍යාගය කෝටි ගාණක් වටින කාර් එකක් එයාගේ ආදරවන්තියට තෑගි දුන්න එක. ඉතින් අපි හැමෝම එයාලට සුබ පැතුම් එක් කරමු. सब्सक्राइब करला නැත්නම් මෙන්න මේ බටන් එක ක්ලික් කරලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් බටනේ ඇක්ටිව් කළොත් අපේ channel එකට එකතු වෙන නවතම වීඩියෝ ගැන ඔබට එසෙනින් දැනගැනීමේ හැකියාව ලැබෙනවා.